බුදුරජාණන් වහන්සේ වදාළා යම් කිසි කෙනෙක් කිව්වොත් යථා යථායම් පුරිසෝ කම්මං කරෝති තථා තථානං පටිසංවේදීයති ඉති. යම් යම් ආකාරයකින් පුරුෂයෝ කර්ම කරනවා නම්, මේ සත්වයා යම් යම් ආකාරයකින් කර්ම කළොත් ඒ ඒ කර්ම කරන හැම එකටම ඒ විදිහටම විපාක එනවා කියලා කිව්වොත් මේ ඒවං සන්තං භික්ඛවේ බ්‍රහ්මචර්ය වාසෝ න හෝති. එහෙම වුණොත් නම් නිවන් මාර්ගයක් කියලා එකක් නෑ. ඕකාසෝ න පඤ්ඤායති සම්මා දුක්ඛ සාන්ත කිරියාය. නිවන් දකින්න අවස්ථාවක් නෑ කිව්වා. යම් කර්මයක් කළාට පස්සේ ඒකේ විපාක, ඒ කර්මයේ විපාක ඒ විදිහටම එනවා නම්. දැන් මේක හරි පුදුම සහගත ප්‍රකාශයක්. මේක විස්තර කරනවා. විස්තර කරනකොට තමයි ඔබට තේරෙන්නේ. දැනට මතක තියාගන්න. හැබැයි යම් කිසි කෙනෙක් කිව්වොත් යථා යථා වේදනීයං අයං පුරිසෝ කම්මං කරෝති. මේ පුරුෂයා යම් යම් ආකාරයකින් විඳවිය යුතු කර්ම කරනවා නම් තථා තථාස්ස විපාකම් පටිසංවේදී. ඒ ඒ විදිහට ඒ කර්ම වල විපාක විඳිනවා කියලා කිව්වොත් අන්න ඒක නම් හරි. දැන් ඉස්සෙල්ලා කිව්ව ප්‍රකාශයේ දැන් කිව්ව ප්‍රකාශයේ වෙනස මේකයි. ඉස්සෙල්ලා කිව්වේ යම් විදිහකට කර්ම කරනවා නම් ඒ කර්මවල විපාක අනිවාර්යෙන් විඳින්න වෙනවා. ඒ විදිහටම විඳින්න වෙනවා. ඒතකොට එහෙම වුණොත් නිවන් දකින්න බෑ කිව්වා. ඇයි ප්‍රාණඝාතය කරන කෙනා නිරේ යනවා නම්, සොරකම් කරන, වැරදි කාම සේවනය කරන, බොරු කියන, සුරාව ගන්න කෙනා නිරේ යනවා කියලා එකක් තියෙනවනේ. එතකොට ඒ විදිහට මේක එනවා නම්, ඒ කියන්නේ ඒක ඒකාන්ත නම්, එහෙනම් නිවන් දකින්න බුදු කෙනෙක් ධර්මයේ දේශනා කරනකොට පංච දුෂ්චරිතේ කරන අය නේ ඉන්නේ ලෝකේ. එතකොට ඒ අයට එහෙනම් නිවන් දකින්න බෑනේ, අනිවාර්යෙන් නිරේ යන්න බෑ. එහෙම නෙවෙයි, භාග්‍යවතුන් වහන්සේ වදාළා විඳවිය යුතු කර්ම කරනකොට ඒ කර්ම නම් විඳවන්න වෙනවා. එතකොට දැන් ඔය ටිකත් ලොකුවට ඔය ඔබට පැහැදිලි නොවෙන්න ඇති. නමුත් ඉදිරියට යනකොට තව පැහැදිලි වෙනවා. බුදුරජාණන් වහන්සේ වදාළා ඉද භික්ඛවේ ඒකච්ඡස්ස පුග්ගලස්ස අප්පමත්තකම්පි පාපං කම්මං කතං. මේ කරුණේලා එක පුද්ගලයෙක් ඉන්නවා පුංචි වරදක් කරනවා, පාපයක්. තමේනං නිරයං උපේති. ඒ පුංචි පවෙන්ම අපායේ උපදිනවා. පොඩ්ඩි වරදට අපායේ උපදිනවා. ඉදපන භික්ඛවේ ඒකච්ඡස්ස පුග්ගලස්ස තාදිසඤ්ඤේව අප්පමත්තකම් පාපං කම්මං කතං දිට්ඨ ධම්ම වේදනියං හෝති නානොම්පි කායති කිං බහුදේව. ඒ ඒ අර එක පුංචි පාපයක් කරලා එක මිනිහෙක් දැන් නිරේ ගියානේ, එක පුද්ගලයෙක්. ඔය පාපයම තව කෙනෙක් කරනවා. එයා ඒ පාපේ විපාක මේ ජීවිතේ විඳිනවා. පරලෝකෙට පොඩ්ඩක්වත් විපාක යන්නේ නෑ. ගොඩක් කොහොමටවත් යන්නේ නෑ. එකම පාපයෙන් එක්කෙනෙක් මැරිලා නිරේ යනවා, එක්කෙනෙකුට මේ ජීවිතේ විපාක දීලා පරලෝකට කර්ම යන්නේ නෑ. කතං රූපස්ස භික්ඛවේ. අන ඔය දැන් ඔය නිසා තමයි භාග්‍යවතුන් වහන්සේ මුලින්ම ප්‍රකාශයක් කළේ හැම කර්මයකට එකම විදිහට එන්නේ නෑ මේක කියලා. හැබැයි කර්මයට විපාක විඳින්න වෙනවා කියන එක සිද්ධ වෙනවා. දැන් මේ එකම කර්මයෙන් අරයා මැරිලා ගිහිල්ලා නිරේ ගිහිල්ලා වින්දා, එක්කෙනෙක් මේ ජීවිතේ වින්දා. කොහොම හරි වේදනාවක් විඳීමක් එනවනේ. කතං රූපස්ස භික්ඛවේ පුග්ගලස්ස අප්පමත්තකම්පි පාපං කම්මං කතං තමේනං නිරයං උපේති. පුංචි පාපයකින් මැරිලා නිරේ යන පුද්ගලයා කවුද? ඉදපන භික්ඛවේ ඒකච්ඡෝ පුද්ගලෝ අභාවිත කායෝ. ඔන්න බලන්න දැන් තමන් දිහා. පොඩි පාපයෙන් පොඩි වැරැද්දෙන් නිරේ යන්න පුළුවන්ද කියලා තමන් දිහා බලන්න. එහෙම නැතුව ඒ කර්ම මේ ජීවිතේම විඳලා පරලෝකෙට අපේ කර්ම ගෙනියන්නේ නැද්ද කියලා තමන් කොයි ගොඩේද ඉන්නේ කියලා දැන් බලන්න. ඉදපන භික්ඛවේ ඒකච්ඡෝ පුද්ගලෝ අභාවිත කායෝ හෝති. කය භාවිතා කරලා නෑ. අභාවිත කාය කියන්නේ කායානුපස්සනාව වඩලා නෑ. කයේ යථා ස්වභාවය විමසලා නෑ. මේ කය කායානුපස්සනා භාවනා වශයෙන්, දෙතිස් කුණප කොට්ඨාස වශයෙන්, ධාතු මනසිකාර වශයෙන් හෝ එහෙම නැත්නම් මේ කය ගඩුවක්, උලක්, රෝගයක් ආදි වශයෙන් මේ කය විමසලා නෑ. අභාවිත කායෝ. ඇත්තටම මුළු ජීවිත කාලේ මැරෙනකල්ම කායානුපස්සනා භාවනාවක් කරපු නැති මිනිස්සු කී කෝටියක් ඉන්නවද? කී කෝටියක් ඉන්නවද? මුළු ජීවිත කාලෙටම අසුභ භාවනාව කළා නෑ. ධාතු මනසිකාරය කළා නෑ. මේ කය නවදොරකින් අසූචි වැගිරෙන දෙයක් විදිහට විමසලා නෑ. මේ කය අපිටම වද දෙන හැටි විමසලා නෑ. බොහෝ රෝගාබාධ මේ කයේ හටගන්න බව විමසලා නෑ. අභාවිත කායෝ. අභාවිත සීලෝ. සීලේ වඩලා නෑ. පංච සීලේ නිතර රකිමින්, උපෝසථේ රකිමින්, භික්ෂුවක් නම් අධි සීලේ හික්මෙමින් සීලේ පුරුදු කරලා නෑ. පන්සිල් පද පහ නොකඩවා ආරක්ෂා කරන කී දෙනයිද ඉන්නේ? පන්සිල් නොරකින කී කෝටියක් ඉන්නවද? පන්සිල් ගන්න අයගෙමුත් රකින්නේ කී දෙනයිද කියලා බලන්න. බණ මඬුවක් වුණත් මිනිස්සු දහස් ගානකින් පිරිලා ගියාට ඔතන පන්සිල් රකින්නේ කී දෙනයිද කියන්නේ? අභාවිත සීලෝ, සීලේ වඩලා නෑ. ඊළඟට අභාවිත චිත්තෝ, සිත වඩලා නෑ. ඒ කියන්නේ ඉන්ද්‍රිය දමනයෙන්, ඊළඟට සමථ විදර්ශනා වශයෙන් ඉවසීමෙන් ගුණධර්ම වලින් හිත වඩලා නෑ. සමථ විදර්ශනා වශයෙන් වැඩුණු හිතක් නෙවෙයි තියෙන්නේ. වැඩිච්ච නැති හිතක්. ඔය ඉන්නේ මහා මිනිස්සුත් පුංචි ළමයි වගේ. හිත ලාමකයි. හිත මෝරලා නෑ. හිත වැදගත් නෑ. ඊට පස්සේ අභාවිත චිත්තෝ. එතකොට යෝගාවචරයෙක් මේක තේරුම් ගන්න ඕනේ. එහෙම නැත්නම් ධර්මයේ දියුණු කරන කෙනෙක් මේක තේරුම් ගන්න ඕන. සමථ විදර්ශනා වශයෙන් හිත වඩලා නෑ. ඊළඟට අභාවිත පඤ්ඤෝ, ප්‍රඥාව වඩලා නෑ. අනිත්‍ය වශයෙන්, දුක් වශයෙන්, අනාත්ම වශයෙන් ජීවිතය ගැන හිතලා නෑ. මේ ජීවිතය කියන්නේ පංච උපාදානස්කන්ධය. මේ ජීවිතය කියන්නේ ආයතන හයක්. ඊළඟට අපි වයසට යෑම උරුම කරගෙන ඉන්නේ, ලෙඩවීම උරුම කරගෙන ඉන්නේ, මරණය උරුම කරගෙන ඉන්නේ, ප්‍රියන්ගෙන් වෙන්වීම උරුම කරගෙන ඉන්නේ, කර්මේ දායාද කරගෙන ඉන්නේ. මේවා සිහි කරලා නෑ. ප්‍රඥා සම්පත්තිය නෑ. ඊට පස්සේ පරිත්තෝ, හරි හිත පටුයි. හිත පටුයි කියන්නේ හිනා වුණ නැත්තම් හිත රිදෙනවා. කතා කළේ නැත්තම් හිත රිදෙනවා. පොඩි දෙයට ගස්සගෙන යනවා. පුංචි දේ මතක තියාගෙන ඉන්නවා. මට මෙයා මෙහෙම කිව්වා මෙහෙම කිව්වා. හොස්ස ළඟින් මැස්ස යන්න බෑ තරහ යනවා. හරි හිත පටුයි. මෝරලා නෑ. පටු හිතකින් ඉන්නවා. ඊට පස්සේ අප්පාතුමෝ, ගුණධර්ම පොඩ්ඩයි තියෙන්නේ. ඉවසන කෙනෙක් නෙවෙයි. යමක් තේරුම් ගන්න කෙනෙක් නෙවෙයි. වරදට සමාව දෙන්නේ නෑ. එකම වරද්ද නැවත නැවත කී සැරයක් කිව්වත් ඒකම කරනවා. ගුණධර්ම පොඩ්ඩයි. ඊට පස්සේ අප්පදුක්ඛ විහාරී, ගුණධර්ම අඩු නිසා දුකසේ ඉන්නවා. එල්ලා ගත්තු ගමන් ඉන්නේ. මෙයා මූණ බෙරි වෙලා. හැමදාමញරුញරුවක්. මොකක් හරි වික්ෂෝපයක්. පීඩාව තමයි එයාගේ ජීවිතයේ මාලිගාව. පීඩාව නැමැති මාලිගාවේ වාසය කරනවා. හරි දුකෙන් ඉන්නේ. මූණ බැලුවම ඇස්වලත් දුක පේනවා. මූණෙත් දුක පේනවා. අප දුක්ඛ විහාරී. ඒව රූපස්ස භික්ඛවේ පුග්ගලස්ස. ඔන්න හරි වැඩේ. මේ වාගේ කෙනෙක් අප්පමත්තකම්පි පාපං කම්මං කතං තමේනං නිරයං උපේති. පුංචි පවෙන් නිරේ යන්න පුළුවන්. මේ වාගේ කෙනෙක් පොඩි පාපයකින් නිරේ යනවා. භයානක බව තේරුම් ගන්න. කය ගැන හිතලා නෑ. සීලයක් පුරුදු කරලා නෑ. හිත දියුණු කරලා නෑ. ප්‍රඥාව වඩලා නෑ. පටු හිතකින් ඉන්නේ. ලාමකයි පොඩි ළමයි වගේ හිත. ඊළඟට ගුණධර්ම පොඩ්ඩයි. ඊළඟට ගුණධර්ම අඩු නිසා දුකසේ. හැමදාම ජීවිතේ වැඩි හරියක් දුක. දවසේ වැඩි හරියක් දුක පීඩාව. ඊළඟ මෙන්න මේ වගේ කෙනෙක් පුංචි පාපෙන් නිරේ යන්න පුළුවන්. බුදුරජාණන් වහන්සේ අහනවා කතං රූපස්ස භික්ඛවේ පුග්ගලස්ස තාදි සඤ්ඤේව අපමත්තකම් පාපං කම්මං කතං දිට්ඨ ධම්ම වේදනියං හෝති. ඔය ඒ අර පුංචි පාපයකින් නිරේ යනවනේ අර වගේ කෙනෙක්. ඒ පාපෙම තව කෙනෙක් කරනවා. හැබැයි එයා නිරේ යන්නේ නෑ. මේ ජීවිතේම විපාක විඳලා අවසන් කරනවා. ඊළඟ ජීවිතයකට පොඩ්ඩක්වත් කර්මය ගෙනියන්නේ නෑ. කවුද ඒ? ඉධ භික්ඛවේ ඒකච්චෝ පුද්ගලෝ භාවිත කායෝ, කායානුපස්සනාව වඩනවා, කය ගැන හිතනවා. මේක අපිට අයිති ඇඟක් නෙවෙයි. රෝගාබාධ වලට රෝගයෝ ඇවිල්ලා බිජුවට දාන කූඩුව මේක. ඊළඟට මේකේ දෙතිස් කුණප කොට්ඨාසයෝ තියෙන්නේ. සතර මහා ධාතු තියෙන්නේ. මේ අවකාශයේ නැමැති මේ අවකාශේ දඬු ඇට හිටවලා ඒකට හරහට ලී බැඳලා වැල් වලින් ගැට ගහලා මැටි ගහලා ඒක පොඩ්ඩක් මැදලා වහලයක් වහලා ඒකට ගේ කියනවා වගේ මේ ඇට කෝටු ටිකක් පහ ඇට කෝටු ටිකක් හැදිලා ඒක නහර වැල් වලින් එතිලා මස් පිරිලා හමකින් වහලා මේකට ශරීරය කියනවා. නව දොරකින් පැහි පැහි අසුචි වැගිරෙනවා. Tamanට අයිති නෑ. යම් දවසක නාලා කවලා පොවලා හදන මේ ශරීරයේම නහරයක් හිර කරලා හුස්ම ගන්න බැරි කරලා සෙම ගුලියක් හිර කරලා නහරයක් පුපුරවලා පිළිකාවක් හදවලා අපිම මරලා දානවා. අපේ මරණය කැන්දෙනවා මේ ශරීරේ. මේ ශරීරේ කොතන හරි කොටසක් අඩපණ වෙලාමනේ අපේ මරණය සිද්ධ වෙන්නේ. මේ ශරීරයේම කොහේ හරි කොටසක් අඩපණ වෙලාමයි අපි මැරෙන්නේ. අපේ මරණය ගෙනත් දෙන්නේ මෙන්න මෙයා මේ ශරීරේ. ඒ ශරීරයමයි අපි කවලා පොවලා නාවලා සුවඳ කරලා මේ පෝෂණය කරන්නේ. ඒ ශරීරයටම අපි ලකුණු දෙනවා. ඔයා ලස්සනයි, හැඩයි, කඩවසන්, ඔයාගේ හඬ හොඳයි. මේ ශරීරයටම ලකුණු දීදී ඉන්නවා. මෙයා හොඳට කයේ යථා ස්වභාවය විමසනවා. මෙයාට කය පේනවා. හරියට කුණු වෙච්ච මස් දාපු සිදුරු තියෙන මුට්ටියක් වගේ. කුණු වෙච්ච මස් සිදුරු තියෙන මුට්ටියකට දාපු ගමන් ඒ සිදුරු වලින් වැක්කිරෙනවා කුණු වෙච්ච ඒවා. ඒ වගේ හමකින් වැහුණ මේ ශරීරේ නව තැනක සිදුරු තියෙනවා. ඒ සිදුරු වලින් එළියට එනවා. ජරාව. මේ කයට තියෙන පෙරේතකම දුරු කර ගන්නවා. කයේ යථා ස්වභාවය තේරුම් ගන්නවා. භාවිත කායෝ කායානුපස්සනාව වඩනවා. භාවිත සීලෝ, භාවිත සීලෝ කියන්නේ එයා සිල් පුරන කෙනෙක්. එයා පංච සීලයට හරියට මහන්සි වෙලා පන්සිල් හදාගත්තා. පොහොයට අටසිල් සමාදන් වෙනවා. ඊළඟට එයා සීලෙන් ගොඩක් සංවරයි. ඊළඟට මේ පැවිද්දෙක් නම් පැවිදි සීලෙන් සම්පූර්ණයි. සිල් හරියට පුරනවා, සිල් රකිනවා. ඊළඟට භාවිත චිත්තෝ, හිත වඩනවා. අකුසල් හිතට එන්න දෙන්නේ නැතුව අකුසල් දුරු කර කර ඉන්ද්‍රිය සංවරය කර කර හිත දියුණු කරනවා. සමථ විදර්ශනා වශයෙන් හිත දියුණු කරනවා. මෝරපු හිතක් හදනවා. ඊට පස්සේ භාවිත පඤ්ඤෝ, ප්‍රඥාව වඩනවා. එයා අනිත්‍ය වශයෙන්, දුක් වශයෙන්, අනාත්ම වශයෙන් මේවා තේරුම් ගන්නවා. හොඳට තේරුම් ගන්නවා. මේ කාමයේ අතහැරලා යන්න සිද්ධ වෙන එක, ප්‍රියමනාප දෙයින් වෙන් වෙන්න සිද්ධ වෙන එක, මේ ලෝකේ කිසිවක් තමන්ගේ වසඟේ පවත්වන්න බැරි එක, පංච උපාදානස්කන්ධය ගැන, පටිච්ච සමුප්පාදය විමසනවා. බුදුවරුන්ගේ ධර්මය අහලා හොඳට හිත මෝරනවා. ඔයාලා හිතන්න පින්වත්නි, මේ පින්වතුන් මේ විදිහටවත් බුදු කෙනෙක්ගේ ධර්මයක් නිතර නිතර ඇහුන් නැත්තම් අපේ මොලේ කොහොමනම් මෝරන්නද? එහෙනම් අපි දන්නේ වතු පිටි වල ඉඩම් මනින හැටි, ගෙවල් දොරවල් හදන හැටි, ගස් කොළන් හදන හැටි, යාන වාහන ගන්න හැටි. ඒවා තමයි අපි දන්නේ. කවදාවත් ජීවිතේ යථාර්ථය දන්නේ නෑ අපි. ජීවිතේ යථාර්ථය දන්න එක තමයි ප්‍රඥාව. එතකොට මේ බුදු කෙනෙක්ගේ ධර්මයේ නිතර අහනවා, මෙයා ප්‍රඥාව වඩනවා. ඒ වගේම ඊළඟට තියෙනවා භාවිත පඤ්ඤෝ අපරිත්තෝ, හිත පටු නෑ. පටු හිත තියෙන කෙනා හිනා වුනේ නැත්තම් අප්සෙට් එයාට. කතා කළේ නැත්තම් එයාට හරි නෑ. වෙන තරහකාරයෝ වැඩි. ඇයි එයාම තරහකාරයෝ හදා ගන්නවා. ඇයි තරහකාරයෝ හදාගන්නේ? සමාව දෙන්නේ නෑ. කවුරු හරි බැන්නා කිව්වොත් ඒක හිතේ තියාගෙන ඉන්නවා. අමතක කරන්නේ නෑ. ආ ඔව් කියලා එහෙම අතහැරලා දාන්නේ නෑ එයා. දවසේම ඉන්නවා දුකෙන්. හිත ඒ පටු වුණාම මෙයා එහෙම නෑ. මෙයා බැන්නත් ඕක ගාණක් නෑ. හිනා වුණ නැත්තම් කතා කළේ නැත්තම් ඒ වගේ ඉච්චර ගණන් ගන්න නෑ. මෙයාගේ හිත මෝරලා. මෙයා ලේ තරහ ගසන්න අමාරුයි. මෙයා කේලම් කියලා බිඳවන්න අමාරුයි. පටු නෑ, ලාමක නෑ, තොත්ත නෑ.. අන පටු නෑ කියන්නේ තොත්ත නෑ. තොත්ත කෙනෙක් නෙමෙයි, මේ හරි වැදගත්. ඊට පස්සේ පින්වත්නි මේ පටු හිතක් නෑ. අප්පාතුමෝ ඒ වගේම නෑ මහන්තා. මහන්තා කියන්නේ ගුණධර්ම ගොඩක් තියෙනවා. එයා ඉවසනවා, කීකරුයි, ධර්මය අහනවා, හරි හොඳ කෙනෙක්. ගුණධර්ම වැඩි. අප්පමාන විහාරී. අපමාන විහාරී කියලා කියන්නේ මෙයා හරි සතුටෙන් ඉන්න කෙනෙක්. අන් අයට මෛත්‍රියෙන්, කරුණාවෙන්, දයාවෙන් ඉන්න සිනා වෙච්ච මූණෙන් ඉන්නේ. එල්ලගත්ත කතාවක් නෑ මෙයාගේ. මෙයාගේ හිත හරි සතුටුයි. පටු වෙලා නෑ. ආන්න මේ වගේ කෙනෙක් ඒව රූපස්ස භික්ඛවේ පුග්ගලස්ස තාදි සංඤේව අප්පමත්තකම් පාපං කම්මං කතං. අර ඉස්සෙල්ලා එක්කෙනා කළා වගේම පාපයක් මෙයාගේ අතිනුත් වෙනවා. දිට්ඨ ධම්ම වේදනියං හෝති. ඒකේ විපාකය මේ ජීවිතේ යාට එනවා. නානුම්පි කායති. පොඩ්ඩක්වත් පරලෝකෙට යන්නේ නෑ. බොහෝ කර්මයක් කොහොමටවත් යන්නේ නෑ. අන්න ඒ නිසා දැන් අර ඒ කර්මවල ඒ පාපයක් සිද්ධ වුණාට ඒ පාපේ පුද්ගලයා අනුව විපාක වෙනස් වෙනවා. එකම පාපේ පුද්ගලයා අනුව විපාක වෙනස් වෙනවා. ඉතින් ඔන්න දැන් පැහැදිලි කරනවා. පැහැදිලි කරද්දි තමයි මේක තවත් තේරෙන්නේ. සෙය්‍යථාපි භික්ඛවේ පුරිසෝ ලෝණ පලං පරිත්තේ උදක මල්ලකේ පක්ඛිපෙය්‍ය. එක මිනිහෙක් කරනවා ලුණු කැටයක් අරගෙන චූටි වතුර භාජනයකට දානවා. අපි භාෂාවට ගත්තොත් පොඩි වතුර වීදුරුවකට දානවා ලුණු කැටයක් අරන්. තං කිං මඤ්ඤති භික්ඛවේ. පින්වත් මහණෙනි, දැන් මොකද්ද වෙන්නේ? අර වතුර භාජනයේ ලුණු රහ වෙනවද නැද්ද කියලා ඇහුවා. චූටි වතුර භාජනයකට ලුණු කැටයක් දැම්මොත් මොකද්ද වෙන්නේ කියලා ඇහුවා. ස්වාමීනි, ලුණු රහ වෙනවා. ඒකට හේතුව මොකද්ද කියලා ඇහුවා. ස්වාමීනි, අර ඒ පොඩි වතුර පොඩ්ඩයිනේ තිබ්බේ. ලුණු කැටේ දාපු ගමන්ම ඒ වතුරට අර ලුණු මිශ්‍ර වෙලා මේ ලුණු රහ ආවා. වතුර පොඩ්ඩක් නිසා ඒක වුණේ. පින්වත් මහණෙනි, සෙය්‍යථාපි භික්ඛවේ පුරිසෝ ලෝණ පලං ගංගාය නදියා පක්ඛිපෙය්‍ය. ඒ වගේම ලුණු කැටයක් ගංගා නම් ගඟට දානවා. දැන් ගංගා නම් ගඟ ලුණු රහ වෙනවද කියලා ඇහුවා. වෙනවද එහෙම? එහෙම වෙන්නේ නැහැ. එකම ප්‍රමාණය ලුණු කැට. පොඩි වතුර භාජනයකට දාපු ගමන් ඒක ලුණු රහ වුණා. අනිත් එකට දැනෙන්නේවත් නැහැ. ඒකට හේතුව මොකද්ද? ගංගා නදියේ මහා ජල කඳක් තියෙනවා. චූටි ලුණු කැටයට ගංගා නදිය ලුණු රහ කරන්න බෑ. දැන් තේරෙනවද? ආන් ඒ වගේ පින්වත් මහණෙනි, එකම එක කර්මයෙන්, එක චූටි කර්මයෙන් එක්කෙනෙක් මැරිලා නිරේ යන්න පුළුවන්. අනිත් එක්කෙනාට ඒක මේ ජීවිතේම විපාක දීලා අවසන් වෙනවා. පරලෝකයකට යන්නේ නෑ. කොහොම කෙනෙක්ද පොඩි පාප කර්මයෙන් නිරය කරා ගෙනියන්නේ? ඒ තමයි අභාවිත කායෝ. කය ගැන කල්පනා කරන කෙනෙක් නෙවෙයි. කයේ යථා ස්වභාවය බලන්නේ නෑ. කායානුපස්සනාව වඩන්නේ නෑ. අභාවිත සීලෝ, අභාවිත චිත්තෝ, සිල් වඩන්නේ නෑ, සිත වඩන්නේ නෑ, ප්‍රඥාව වඩන්නේ නෑ. ගුණධර්ම පොඩ්ඩයි තියෙන්නේ. පටු හිතක් තියෙන, හරි ලාමකයි, තොත්තයි. ඊළඟට අප්ප දුක්ඛ විහාරි, පොඩි දේනුත් දුක එනවා. චූටි දේනුත් දුක එනවා. දුකෙන්මයි ඉන්නේ. ඒව රූපස්ස භික්ඛවේ පුග්ගලස්ස අප්පමත්තකම්පි පාපං කම්මං කතං. අන්න ඒ වගේ කෙනාට පුංචි පාපේනුත් නිරේ යන්න පුළුවන්. ඒ වගේ අප්ප දුක්ඛ විහාරී කෙනාට මේ බණ ඇහුණත් අප්ප දුක්ඛ විහාරී. අයියෝ එහෙනම් මාත් ඒ වගේ මාත් මැරුණාට පස්සේ එහෙනම් අපායේ යයි. එයා ඒක අල්ලන්නේ නෑ. එයාගේ හිත පටුයි. පටු නැති හිත කල්පනා කරනවා. එහෙනම් මං පටු විදියට හිතන නිසා, මම තොත්ත විදියට හිතන නිසා, පොඩි දෙයෙන් මං සැලෙන නිසා, ඊළඟට මං කායානුපස්සනාව වඩන්නේ නැති නිසා, සිල් වඩන්නේ නැති නිසා, ජීවිතය ගැන ගැඹුරින් කල්පනා කරන්නේ නැති නිසා තමයි මං මේ මැරුණාට පස්සේ මේ එහෙම වුණොත් මට මේ කර්මය එන්නේ. එහෙනම් මට තව ජීවත් වෙන්න යම් කාලයක් තියෙනවනේ. ඒ නිසා මං දැන් ඉඳලා කය ගැන හිතන කෙනෙක් බවට පත් වෙනවා. දැන් ඉඳලා මං හොඳට සිල් වඩන කෙනෙක් වෙනවා. දැන් ඉඳලා මගේ හිත මෝරා ගන්න මම ධර්මයෙන් හිත මෝරව ගන්නවා. ඒ වගේම අනිත්‍ය දුක්ඛ අනාත්ම වශයෙන් ජීවිතය ගැන තේරුම් ගන්න මං උත්සාහ කරනවා. මං ගොඩක් ගුණධර්ම පුරුදු කරනවා. ඉවසීම, කරුණාව, මෛත්‍රී, දයාව, දන් දීම, බණ දහම් ඉගෙන ගන්න එක වගේ ගුණධර්ම දියුණු කරනවා. මං ලාමක වෙන්නේ නෑ. මං මිනිස්සු මට බැන්නත් ගැහුවත් මං ඒවා හිතෙන් අත්හරිනවා. වෛරය මං හිතේ තියාගෙන ඉන්නේ නෑ. ඒ නිසා මං පොඩි දේනුත් දුකෙන් ඉන්නේ නෑ. මං අත්හැරලා දානවා. මට ලැබිච්ච දුර්ලභ මනුස්ස ජීවිතයත් බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ මට අහන්න ලැබිච්ච එක ගැනත් මං සතුටු වෙලා මං මේ ගුණධර්ම පුරුදු කරන්න ලැබෙනවා. අනේ මේ දේශනාව මට අහන්න ලැබුණ නැත්තම් අනේ අපි කොහේ යයිද? මගේ වාසනාවකට මේ බණපද ටික මට අහන්න ලැබුණේ, මං ජීවිතේ වෙනස් කරගන්න ඕන කියලා හිතෙනවා. ඔන්න ඔහොම හිතනවා නම් ඒ හිතන කෙනා නම් මැරුණට පස්සේ පුංචි පාපෙන් නිරේ යන්නේ නෑ. ඇයි එහෙම හිතන්නේ? පටු හිතක් නැති කෙනා. බුදුරජාණන් වහන්සේ වදාළා කායානුපස්සනාව වඩනවා නම්, සීලේ වඩනවා නම්, සිත වඩනවා නම්, ප්‍රඥාව වඩනවා නම්, ඒ වගේම පටු හිතකින් නැතුව ඉන්නවා නම්, ඒ වගේම ගුණධර්ම ගොඩාක් පුරුදු කරනවා නම්, ඒ වගේම අප්‍රමාණ විහාරි හැම වෙලාවෙම සතුටෙන් ඉන්නවා, කරුණා මෛත්‍රියෙන් හිත පුළුල්. එහෙම ඉන්නවා නම් ඔය වැදගත් අය ඉන්නවා. කලබල වෙන්නේ නෑ පුංචි දෙයකින්. එයා අනිත් අය පුංචි දෙයින් කලබල වෙනවනේ. රතිඤ්ඤ කරල්ලා පත් වෙච්ච ගමන් බෝම්බයක් ගැහුවා වගේ දුවන්නේ. අර බලනවා මොකද්ද මේ? ගෙදර ප්‍රශ්නයක් ඇති වෙච්ච ගමන් දැන් එක මැසේජ් එකෙන් එක මිස් කෝල් එකෙන් පවුල් කැඩෙනවනේ. ඇයි මේ? පටු හිත, ගුණධර්ම නෑ. ඉතින් මෙයා එහෙම නෙවෙයි, මෙයා හොඳ වැදගත්. කොච්චර ඉන්නවද පවුල් වල ප්‍රශ්න අමතක කරලා, මහත්තයාගේ අප්‍රමාණ නොපනත්කම් හිතෙන් අමතක කරලා ඒ දුක පිටට දෙන්නේ නැතුව පවුල් සංස්ථාව කරගෙන යන කාන්තාව කොච්චර ඉන්නවද? ඒ හිත ටිකක් මෝරලා. ඊළඟ නෝනලාගේ ගැටලු, දරුවන්ගේ ගැටලු දරාගෙන ලෝකෙට දුක දෙන්නේ නැතුව කොච්චර දරාගෙන ඉන්න තාත්තලා ඉන්නවද? එයාලගේ හිත මෝරලා. අගහිඟකම් ගෙවල් වල ප්‍රශ්න දරුවන්ට දැනෙන්න දෙන්නේ නැතුව ඊළඟට ගෙදර කන්දොස් කිරියාව, වික්ෂෝපේ, ශෝකේ මේ බැරි බැරියාව කතා කරන්නේ නැතුව හොඳට දරාගෙන ඉන්න පවුල් කොච්චර තියෙනවද? මේ මිනිසුන්ගේ ගුණධර්මවල හිත්වල මෝරපු ගතියක් තියෙනවා. මෝරපු ගතියක් තියෙනවා. ඉතින් මේ මෝරපු ගතියට බුදු කෙනෙක්ගේ ධර්මය ඇහිලා කය ගැන, සිත ගැන, ගුණධර්ම ගැන, සීලය ගැන එයාගේ හිත යොමු වුණොත් එහෙම එයා කායානුපස්සනාව වඩන පැත්තට යොමු වුණොත් එයාට ලොකු සම්පතක්. ඒ වාගේ අය අතින් අර වගේම පාපයක් වෙන්න පුළුවන්. පව් සිද්ධ වෙන්න පුළුවන්. පව් සිද්ධ වෙන්න පුළුවන් මිනිස්සු අතින්. ඒ පාපෙන් නිරේ යන්නේ නැහැ. නිරේ යන්නේ නැහැ. දැන් මට දැන් අදත් කතා කළා කෙනෙක්. ඒ තමයි හාමුදුරනේ මේ ධර්මය අහන්න ලැබුණේ ගොඩාක් පරක්කු වෙලා ඒ වෙනකොට අපි විශ්වවිද්‍යාලෙද්දී ජීවිතේ විනාශ කරගෙන කියලා ශෝකේ. සිල් රකින්න බැරි වෙච්ච එක ගැන ශෝකේ. එතකොට මේ ධර්මානුශාසනාව හරියට තේරෙනවා නම් ඇත්තටම තමන්ගේ අතින් වැරදි කාම සේවනයක් වුණොත්, අනාචාර කටයුතු සිද්ධ වුණොත්, අන් අය තලා පෙලා පීඩනයට පත් වෙලා තිබුණොත් ඒ කර්ම ඔහු කරා එනවා. අපි මිනිස්සෙකුට පොඩි හිත රිදීමක් දුන්නත් ඒකේ කර්මය එනවා. හැබැයි තමන්ගේ අතින් අකුසල් සිද්ධ වෙලා කියලා තේරෙනවා නම්, තමන්ගේ අතින් පව් සිද්ධ වුණා කියලා තේරෙනවා නම්, දැන් ලුණු කැටේ දිහා බල බල ඉන්න එපා. සිද්ධ වෙච්ච අකුසලේ තමයි ලුණු කැටේ. ලුණු කැටේ දිහා බල බල ඉන්න එපා. දැන් මොකද්ද කරන්න ඕන? ලුණු රහ පැතිරෙන එක නතර කරන්න ඕන. ලුණු රහ නැති කරගන්න ඕන. ඒකට මොකද්ද කරන්නේ? වතුර වැඩි කරන්න ඕන. ලුණු කැටේ වැටිලා ඉවරයි. අකුසලයක් තමන්ගෙන් වුණා කියන්නේ ලුණු කැටේ වැටිලා ඉවරයි. තමන්ගේ හිත පටු වුණොත් තමයි අර විපාකේ භයානක විදිහට නිරේට අරන් යන්නේ. තමන් හොඳට සිල්වත් වුණොත් දැන් හොඳට පන්සිල් රකිනවා. දැන් බඹසර රකිනවා. ඊළඟට දැන් හොඳට උපෝසථය සමාදන් වෙනවා. දැන් සීලය පුරුදු කරනවා. කයේ යථා ස්වභාවය විමසනවා. ඊළඟට අනිත්‍ය දුක්ඛ වශයෙන් විමසනවා. හිත පටු කරගන්න නැතුව පරණ ඒවා ඔක්කොම අමතක කරලා දානවා. පරණ කුණු කන්දල් සිහි කරන්න හොඳ නෑ. පරණ ජරාව පරණ කුණු කන්දල් සිහි කිරීම තරම් මනුෂ්‍යයාට දුක ගෙන දෙන තවත් දෙයක් තියෙනවද? එච්චර හිත පාරනවා. එච්චර හිත අඳුරු කරනවා. අමතක කරලා දානවා.. පරණ දේවල් අමතක කරන්න පුළුවන් හොඳ හිතක් එනවා නම් අන්න හිත පුළුල් වෙනවා. ඊළඟට සතුටෙන් ඉන්න ඕන. මතක් කරන්න හොඳ නෑ පරණ සිද්ධි. ප්‍රශ්නයකට විසඳුමක් විදිහට ඔය කතා කළාට පරණ සිද්ධි, පරණ වැරදි වෙච්ච ඒවා මතක් කරන්න හොඳ නෑ. අමතක කරලාම දාන්න ඕන. ඒ විදිහට හිත හදන්න ඕන. හිත හදලා හදලා අර වතුර ප්‍රමාණය ගුණධර්ම වැඩි කරන්න ඕන. පින් බලය වැඩි කරන්න ඕන. ගුණධර්ම වැඩි වුණාම පින් බලය වැඩි වුණාට පස්සේ අර පාපේ ඔහු කරා එන්නේ නෑ. දැන් ඔය වගේ පුදුම සිද්ධියක් තියෙනවා. දැන් මේ බුද්ධ ශාසනයේ බලන්න එක ස්වාමීන් වහන්සේ නමක් හරියට සිල් රකින්න ආසයි. හැබැයි ඒ ස්වාමීන් වහන්සේ අනිත්‍ය දුක්ඛ අනාත්ම වශයෙන් ගැඹුරින් මේ ශාසන ප්‍රතිපදාව පුරුදු කළාද කියන එක පිළිබඳව ගැටලුවක් තියෙනවා. හැබැයි සීලය ගැනමයි හිතන්නේ. පුංචි දේනුත් කුකුස් කරනවා. පුංචි දේනුත් කුකුස් කර කර අනේ මගෙන් සිල් කැඩුනද කිය හිත හිතා ඉන්නවා. ඒ ස්වාමීන් වහන්සේ ගඟක් කරා යද්දී ගහක කොළයක් කැඩිලා ඒ අනේ මං ගහක කොළයක් කැඩුවා උපසම්පදා කෙනෙකුට ගහක කොළයක් කඩන්න හොඳ නෑ මගේ සිල් කැඩුනා කියලා වික්ෂෝපයෙන් පසුතැවි තැවි ගියා. යනකොට අර ඔරුව පෙරළුණා. පෙරළුණා ඒ ඒ ස්වාමීන් වහන්සේ අපවත් වුණා. ඒ ගඟේම ඉපදුනා නයෙක් වෙලා. ගේරප්පත්තක නාගයා. ඒ ගඟේම නයෙක්. කාශ්‍යප බුද්ධ ශාසනයේ නයෙක් වෙලා ඉපදුනේ අපේ බුදුරජාණන් වහන්සේ කාලෙත් ගඟේ නයෙක්. අනුරාධපුර යුගයේ හෝ ඒ වගේ බුද්ධ කාලෙන් පස්සේ කාලෙක අනුරාධපුර යුගයේ වෙන්න ඕන එක භික්ෂුවක් හිටියා තරුණ කාලේ. ඒ භික්ෂුවගේ හිත ගොඩාක් කාමරාගයෙන් බැට කනවා. අසංවරයි. ශාසන ප්‍රතිපදාවට මෙයා බැසගත්තේ නෑ. ඒ නිසා මෙයා සිවුර තියෙද්දිම ගෑනු හොයාගෙන ගියා. සිවුර දරාගෙනම ගෑනුත් එක්ක වාසය කළා. එහෙම ඉන්නකොට මේ මේ සිවුර දරාගෙන අනාචාර කටයුතු කරන පිරිස බඹසරක් නැති මේ භික්ෂුවගේ අතින් ඒ කාන්තාවකට දරුවෙක් ලැබෙන්න ආවා. එතකොට දැන් මේ කරපු පාපේ අතිශයින් භයානක නැද්ද? නිරේමනේ. දැන් සාමාන්‍යයෙන් කාන්තාවක්ගේ ශරීරේ රාග හිතින් ස්පර්ශ කිරීමත් බරපතල ශීලාපත්තියක් විදිහට බුදුරජාණන් වහන්සේගේ ශාසනයේ තියෙන්නේ. එහෙව් එකේ අච්චර අනාචාරය කළා කියන්නේ නිරේමනේ. ඊට පස්සේ අර මෙයා මේ අර ගැබ් ගත් ස්ත්‍රිය දරුවා ප්‍රසූත කරන්න දවස ආවා. එදත් මෙයා අර හොර ගෙදර දැන් ලගිනවා. එතකොට ඒ දරුවා ප්‍රසූත කරනකොට ගැබ් ගැබ් මේ අර දරු ගැබේ තියෙන වැද මහා විසිරිලා ජරාව පිට වෙලා වතුර පිට වෙලා ඒකයි ගන්ධසාරයි ඒ ඔක්කොමත් එක්ක අප්පිරියා වුණා. පුදුම අප්පිරියාවක් ආවා. එතෙක් ඒ අප්පිරියාව ආවේ නෑ. මෙයාගේ හිත ගොඩාක් කලකිරුණා. ගිහිල්ලා සංඝයාට කියා හිටියා. මෙයා එහෙම කලකිරිලා ගියා. ඊට පස්සේ වැඩිහිටි සබ්‍රහ්මචාරීන් වහන්සේලාට කියලා ඒ ස්වාමීන් වහන්සේලාගෙන් කියා හිටියා මගේ මහණකම නැති වුණා, පරාජිකා වුණා. සංඝයා ගොඩාක් අවවාද කළා ශාස්තෘන් වහන්සේ අපිට ලබා දුන්න කසාවත දරාගෙන හිස් පුරුෂයෝ උඹ මොකද්ද මේ කළේ කියලා. ඊට පස්සේ මෙයා සමාව ඉල්ලලා කිව්වා මට ආරාමිකෙක් විදිහට ඉන්න දෙන්න කියලා. ඊට පස්සේ සංඝයා මෙයා ආරාමිකෙක් විදිහට ඉඳලා ඊට පස්සේ මොකද කළේ? අතුපතු ගානවා හොඳට අසුභ භාවනාව වැඩුවා. අසුභ භාවනාව වැඩුවා එක සීලයක්වත් කැඩෙන්න දුන්නේ නෑ. මුළු ජීවිත කාලෙම. මෙයා හොඳට සීලේ රැක්කා, අසුභ භාවනාව කරා, හොඳට ගුණධර්ම වැඩුවා. ජීවිතය ගැන හොඳට ගැඹුරින් කල්පනා කළා. මෙයා කොච්චර ගැඹුරින් කල්පනා කළාද කියනවා නම් මෙයා පරාජිකා වෙලා හිටියේ නැත්තම් මඟඵල ලබන තරම් හිත මේරෙව්වා. මෙයා මැරුණා. මැරිලා ඒ ලෙනේම අසල පඳුරක ඕපපාතික දරුවෙක් වෙලා ඉපදුනා. නිරේ ගියේ නෑ. කොච්චර කාමේ එපා වුණාද, ස්ත්‍රීන් එපා වෙන විදිහට හිත කටයුතු කළාද කියනවා නම් ස්ත්‍රී යෝනියකින් ඉපදෙන්නේ නැති විදිහට හිත වැඩුවනේ. ඕපපාතිකව ඉපදුනා. ස්ත්‍රියකගේ ශරීරය ස්පර්ශ වෙලාවත් ඉපදෙන්නේ නැති විදිහට හිත වැඩුවනේ. පුදුමයි. මේවා නම් ශාසනයකට එකම සිද්ධියක්ද දන්නෙත් නෑ. එච්චර හිත වැඩුවා. ඊට පස්සේ ඒ තෙරුන් වහන්සේලා අර ළමයා අඬන සද්දෙට දැකලා ඊට පස්සේ ඒ රහතන් වහන්සේ නමක් දිවසින් දැක්කා. ඒ ගමේ හිතවත් කෙනෙකුට දුන්න දරුවා හදාගන්න පුංචි කාලේම. මේ පැවිදි කළා. කෙස් බාලා සිවුර පොරවනකොටම අරහත්ත්වයට පත් වුණා. කොහොමද? ඒ විදියට හිත වැඩුවේ නැත්තම් නිරේමයි. සිවුරක් දාගෙන කරපු දේවල්. එතකොට ඔය වගේ පාරාජිකා වගේ ආපත්‍යයකට පත් වෙලත් ඔය විදිහට හිත වඩලා ඒ ජීවිතේ බැරි වුණත් ඊළඟ ජීවිතේක හරි ශාසනික පිහිටක් ගත්තා නම් මේ දැන් ඉන්න මිනිසුන්ට තමන්ගේ ජීවිතේ වෙච්ච අඩුපාඩු හදාගෙන දැන් ඉඳලා දැන දැන කරන්න එපා. මේ බණ අහද්දිමුත් අමාරු වැටෙන්න එපා. දැන් හැදෙන්න. පව් සිද්ධ වෙච්ච දැන් ලුණු කැට වැටිලා. දැන් වතුර වැඩි කරගන්න. වතුර වැඩි වෙන තරමට ලුණු කැටේ රහ නැති වෙලා යනවා. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ දේශනා කළා මේ කියන්නේ අප්පමත්තකම්පි පාප කම්මං. පොඩි පාප කර්ම. මේ ඉතින් පොඩි පාප කර්ම කියන්නේ පින්වත්නි අඟුලිමාලයනුත් නිවන් දැක්කනේ. අම්බපාලියත් නිවන් දැක්කනේ. පිස්සියක් වෙලා දුවගෙන ගිය පටාචාරුව මහා ශ්‍රාවිකාවක් වුණානේ. දරුවා මළ බව පිළිගන්න තරම් සිහි කල්පනාවක් නැති කිසා ගෞතමී නිවන් දැක්කනේ. කොච්චරනම් මඟ වැරදුන අය ගෞතම බුදු සසුනේ අප්‍රමාණ හිතක් හැදුවද? හොඳ හිතක් හැදුවද? පරණ දේවල් ඔක්කොම අමතක කරලා අලුත් කෙනෙක් වෙන්න. ගුණ ධර්ම වලින් බලවත් වෙන්න. ගුණ ගඟක් වෙන්න. ගුණ ගඟක් වෙන්න. ගලාගෙන යන ගුණ ගඟක් වෙන්න. අත් දෙක දන්සලක් කරගන්න. හදවත පැන් තොටක් කරගන්න. ජීවිතේ වෙනස් කරගන්න. ලුණු කැට වැටිලා දැන්. වතුර වැඩි කරගන්න. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා තව උපමාවක් විස්තර කරනවා. එකම කහවණුවෙන් එක්කෙනෙක් මේ හිරේ වැටෙනවා, එක්කෙනෙකුට ඒක ගාණක් වන්නේ නෑ කියලා. කොහොමද ඒක විස්තර කරන්නේ? ඔන්න දිලිඳු කෙනෙක් ඉන්නවා. දලිද්දෝ හෝති අප්පසක්කෝ අප්පභෝගෝ. අල්ප ධනෙ තියෙන දිලිඳු අල්ප භෝග තියෙන කෙනෙක් ඉන්නවා. ඔහුට කහවණුවක් ගෙවා ගන්න බැරි වුණොත්, එහෙම නැත්නම් කහවණු 10ක් 100ක් ගෙවා ගන්න බැරි වුණොත්, දඩ ගෙවා ගන්න බැරි වුණොත්, ඒ කහවණුවෙන්ම ඒ කහවණුව මුල් කරගෙනම එයා හිරේට වැටෙනවා. එක්කෙනෙක් ඉන්නවා මහා ධන තියෙන. ඒ මහා ධනවත් කෙනාට කහවණුවක් කියන්නේ මොකද්ද? කහවණුවක් කියන්නේ මොකද්ද? දැන් මට මතකයි ගම්වල ඉස්සර ඔය ගම්වල රා අල්ලනවා, කසිප්පු අල්ලනවා. එතකොට මේ මිනිස්සු දැම්මට පස්සේ මොකද්ද ඒකට ඇප බඳිනවද මොකක් හරි එකක් කියනවා. ඉතින් ඇප ගෙවා ඒ අයට ඒක මුදල ගෙවලා ගත්තේ නැත්තම් මේ හිරේ. ආ එළියට දාන්නේ නෑ. ඉතින් ඒ මිනිස්සු ඒ දඩ මුදල ගෙවා ගන්න මුදල් හොයා ගන්න බැරි කම නිසා අර පොඩි දේෙන් ඒ මනුස්සයා හිරේ. දඩ ගෙවා ගන්න බැරි වෙලා. මහා මිනිස්සෙකුට මහා ධනවත් මිනිස්සෙකුගේ කසිප්පු ටිකක් අල්ලා ගත්තොත් එහෙම ඒක පොලිසියට යන්නත් කලින් නිදහස් කරලා ඉවරයි. එකම සිද්ධිය. එකම සිද්ධිය. නමුත් දෙවිදිහක විපාක. හේතුව ඔහු ධනවත්, මොහු දිලිඳුයි. ඒ නිසා ගුණවත් කමෙන් දිලිඳු වුණොත් පුංචි පාපෙන් නිරේ යනවා. ගුණවත්කම වැඩි වුණොත් එහෙම, කායානුපස්සනාව වැඩි වුණොත් එහෙම, හිත හොඳට වඩනවා නම්, ඉන්ද්‍රිය සංවරය වැඩි නම්, ජීවිතය ගැන අනිත්‍ය දුක්ඛ අනාත්ම වශයෙන් කල්පනා කරනවා නම්, හොඳට ජීවිතය ගැන තේරෙන ගැඹුරු දහමක් අහනවා නම්, හිත සංසිඳව ගන්නවා නම්, ගුණධර්ම ගැන අහනවා නම්, ශාස්තෘන් වහන්සේට පැහැදෙනවා නම්, මේ පොඩි පොඩි දේවල් අමතක කරලා දානවා නම්, ලාමක නැත්තම්, තොත්ත නැත්තම්, වැදගත්කමක් හිතේ තියෙනවා නම්, ඒ වගේ මිනිස්සු අතින් පාපයක් වුණා කියලා. ඒ සිද්ධ වෙච්ච පාපයෙන් ඔහු නිරේට ගෙනියන්නේ නෑ. ඒකට විස්තර කරන්නේ භාවිත කායෝ, භාවිත සීලෝ, භාවිත චිත්තෝ. කය වඩලා, සිල් වඩලා, සිත වඩලා, ප්‍රඥාව වඩලා, හිත අප්‍රමාණව වඩනවා, පටු නෑ හිත. ගොඩක් ගුණධර්ම තියෙනවා. ඊළඟට හිත අප්‍රමාණව වඩලා සතුටෙන් ඉන්න කෙනෙක්. එයා කෝන්තර මතක තියාගෙන ඉන්න කෙනෙක් නෙවෙයි. බැනපු ඒවා, දොස් කියපු ඒවා, ගස්සගෙන ගිය ඒවා මතක තියන් හිටපු කෙනෙක් නෙවෙයි. සමහර කාන්තාවෝ ඉන්නවා මහත්තයාලට බනිද්දි බැඳපු දවසේ ඉඳලා බැනපු ඒවා, හිත රිදවපු ඒවා ඔක්කොම ටික ලිස්ට් එකක් ඔළුවේ තියෙනවා. උඹ මට අහවල් දවසේ මෙහෙම කිව්වා, මෙහෙම කළා, මා මෙහෙම රිද්දෙව්වා, මෙහෙම අපහසුතාවයට පත් කළා, මිනිස්සු මැද හිනා වුණා, මෙහෙමයි කිය ඔක්කොම ටික කියනවා. ඔක්කොම මතක තියාගෙන ඉඳලා. පන්සිල් පද පහ මතක නෑ. පන්සිල් පද පහ මතක නෑ. බැනපු ගහපු ඒවා ඔක්කොම ටික මතකයි. ළමයිනුත් ඉන්නවා. දැන් මට ඔය ළමයි ප්‍රශ්න ලියලා ඔය ළමයි ලියුම් එවලා තියෙනවා. ඉතින් ඒවා ඒ උත්තරයක් ගන්න කියලා. නමුත් තේරෙනවා හිත හරි පටුයි. අම්මලාගේ වැරදි, තාත්තලාගේ වැරදි ලස්සනට ගොනු කර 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 කියනවා. පන්සිල් පද පහ දන්නේ. පටු හිතක්. පටු හිතකින් මේ හොඳට ගුණධර්ම සහිත හිතකින් වාසය කරන්න ඕන. නැත්තම් පොඩි දේ එයාට බලපානවා වැඩි. ඊළඟට බුදුරජාණන් වහන්සේ තව උපමාවක් වදාළා. ඒ තමයි මෙහෙමත් තේරුම් ගන්න කිව්ව එක. ඔන්න බැටළුවෝ හදන මිනිස්සෙක්ගෙන් හරි බැටළුවෝ මරන මිනිස්සෙක්ගේ හරි ඒ කොටුවේ බැටළුවෝ ඉන්නවා. ඔය බැටළුවෙක් හොරකම් කළොත් එක්කෙනෙක් දඬුවමට පත් වෙනවා, එක්කෙනෙකුට ගාණක්වත් නෑ. කොහොමද ඒ වෙන්නේ? දුප්පත් මිනිහෙක් බැටළුවෙක් හොරකම් කරනවා. එතකොට අර මිනිස්සු ගිහිල්ලා තෝ අපේ බැටළුව හොරකම් කළා නේද කියලා ගහලා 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 තඩි බාලා ඊට පස්සේ හිරේ විලංගුවෙත් දානවා. අර බැටළුව ගෙනිච්චා කියලා. ඊට පස්සේ ඕන ඇමති කෙනෙක් හරි සිටුවරයෙක් හරි මහා ධනවත් මිනිහෙක් බැටළුවෙක් අරන් යනවා අතනින්. ඒතර මෙයාලා හිටියේ නෑ අර බැටළු කොටුවෙන් බැටළුවෙක් අරන් ගිහිල්ලා. එයාලට ආරංචි වෙනවා අර සිටුතුමා අර ඇමතිතුමා අහවල් ධනවතා තමයි බැටළුවෙක් අරන් ගියේ කියලා. මෙයා මොකද කරන්නේ අර බැටළු අයිතිකාරයා හරි මරණ මනුස්සයා හරි ඔළුව කහ කහ යනවා වලව්වට. හිස පාත් කරලා තියෙනවා. අනේ නිදුකාණෙනි, අනේ මේ ඔබ තමුන් වහන්සේ බැටළුවෙක් ගෙනාවද? අනේ අපිට එක්කෝ ඒකට සල්ලි දෙන්න නැත්තම් බැටළුවක් දෙන්න කියලා ඔළුව පාත් කරලා ඒ බය ආද වෙනවා. ඔව්ද නැද්ද? ඉතින් දෙන්නම අර දුප්පත් මිනිහයි මේ මනුස්සයයි දෙන්නම බැටළු හොරකම්ම කළානේ. දෙවිදියක විපාක. හේතුව අර මනුස්සයා ධනවත්. මේ මනුස්සයා දුප්පත්. ආන්න ඔය වගේ තමයි එකම පාප කර්මයෙන් දෙන්නෙකුට දෙවිදියකට විපාක දෙනවා. තමන්ගේ හිත වඩලා නැත්තම්, භාවිත කායෝ කය ගැන හිතලා නැත්තම්, මේ ගන්ධස්සාර ඇඟ ගැන. දැන් කයටමනේ පෙරේත මේ ලෝක සත්වයා. මේ ඇඟවල් වලට තියෙන ආසාව. බුර බුරා හිතෙන් එනවා ඇඟවල් වලට තියෙන ආසාව. පවුල් කඩා කප්පල් වෙලා. එක මිනිහා ගෑනු 10 15 පිටිපස්සේ යනවා. සල්ලාලකම් කරනවා. ඇඟවල් වලට තියෙන ආසාව. ඊට පස්සේ ෆෝන් අරගෙන ශරීරවල් දහස් ගාණක් දිහා බලනවා. ඇඟවල් වලට තියෙන පෙරේතකම. ඒ ඔක්කොම කය වඩපු නෑ, වඩපු නැති අය. ෆෝන් වලට ඇබ්බැහි වෙලා ඉන්න අය, කය වඩපු නැති අය. ඔය ෆෝන් එක බලන පාපෙන්ම සමහරට නිරේ යන්න ඉඩ. ඇයි කය වඩලා නෑ? ජරාව හිතලා නෑ. මේ ශරීරේ කුණප කොට්ටාසයෝ ගුණධර්ම නෑ. හිත වඩලා නෑ. මොන සිල් රැකිලිද? සිල් කඩාගත්තු ගමන් පන්සිල් පද පහවත් රකින්න බෑ. ඇයි අහු වුණොත් බොරු කියනවා. හිතේ දුකට බොනවා. බීලා සත්තු මරනවා. කාගේ හරි දෙයක් හොරකම් කරනවා. සිල් වඩලත් නෑ. ඉන්ද්‍රිය සංවරයෙන් සමථ විදර්ශනා විදිහට බණක් භාවනාවකින් හිත එකඟ කරන්නේ නෑ. හිත මෝරන්නේ නෑ. අනිත්‍ය දුක්ඛ අනාත්ම වශයෙන් බලන්නේ නෑ. ඇයි මං මෙච්චර පිරිහුනේ කියලා හිතන්නේ නෑ. ඒතර මේ විදිහට වුණාට පස්සේ ඊළඟට හිත පටු පොඩි දෙයකට හිත රිදෙනවා. දැන් ෆෝන් වල ඉන්න අයම ෆෝන් වල කේස් නිසාම සියදිවි හානි කරගන්නවා. අනාගතේ අඳුරු කරගන්නවා. විභාග කඩාකප්පල් කරගන්නවා. පිවිතුරු ජීවිත අපවිත්‍ර කරගන්නවා. මේ පටු හිත, ලාමක හිත, ඊට පස්සේ මූණ වල සතුට නෑ. දුකමයි තියෙන්නේ. හැඬු කඳුළමයි තියෙන්නේ. පීඩාව නැමැති මාළිගයේ වාසය කරනවා. ඒ වගේ ඇත්තන්ගෙන් පොඩි වරදක් වුණොත් නිරේ යන්න පුළුවන්.. මහා පව් ගැන කවර කතාවද? එක්කෙනෙක් ඉන්න එහෙම නෑ. කායානුපස්සනාව වඩනවා. කවදා ඉඳලාද? අද ඉඳලා. කය ගැන හොඳට වඩනවා. දැන් බලන්න මේවා අහනකොට තේරෙන්නේ නැද්ද? පසුගිය කාලේ සත්‍තිස් බෝධිපාක්ෂික ධර්ම ගැන අහලා හිත සතුටු කරගන්න ලැබිච්ච එක කොච්චර එකක්ද? බුදු ගුණ අහලා, ආර්ය සත්‍ය අහලා, පටිච්චසමුප්පාදය අහලා, උතුම් සත්පුරුෂයන් වහන්සේලා සේවනය කරලා, ශ්‍රී සද්ධර්මය අහලා හිතට ලැබිච්ච සැනසෙල්ල කොච්චර එකක්ද? පරණ වැරදි අමතක කරලා අලුතෙන් ජීවිතය හදා ගන්නවා. කවදාවත් පරණ කුණු කන්දල් ගන්න එපා ජීවිතේ ඉස්සරහට. ඒවා වහලම දාන්න. බුද්ධ ශාසනය වුණත් බුදුරජාණන් වහන්සේ දේශනා කරලා තියෙනවා. සමහර මහා අර්බුද සංඝයා දෙදරා යන තරම් අර්බුද ඇති වුණාට පස්සේ ඒක සංඝයාට බලවත්ව බලපානවා නම් අසූචි ටිකත් අනරොඩු වලින් වහලා දානවා වගේ ප්‍රශ්න වහලා දාන්න කියලා. ඔයාලගේ ජීවිතවල ප්‍රශ්න වහලා දාන්න. අලුතෙන් පටන් ගන්න. පව් සිද්ධ වෙලා ඇති ඒවා ලුණු කැට වතුරට වැටුණා කියලා හිතන්න. භාජනය පුංචි කරගෙන හිටියොත් අමාරුයි. ගුණධර්ම වැඩි කරගන්න. ගුණ ගඟක් වෙන්න. මං කිව්වේ දෑත දන්සලක් වගේ දන් දෙන කෙනෙක් වෙන්න. බුදුරජාණන් වහන්සේගේ ධර්මය අහන දහම් ගබඩාවක් වෙන්න. ජීවිතය ගැන ශක්ති පමණින් කල්පනා කරන්න. ඒ විදිහට වුණාට පස්සේ එතකොට දිට්ඨ ධම්ම වේදනය කරදර එන්න පටන් ගන්නවා. ඊට පස්සේ කරදරෙයි, නින්දා එයි, අපහාස එයි, නොකරපු වැරදි වලට ප්‍රශ්නේ, යාළුවා අතෑරලා යයි, දුප්පත් වෙයි, තියෙන දේවල් නැති වෙයි. ඉතින් දිට්ඨ ධම්ම වේදිනී වශයෙන් උත් එනවනේ. කරදර පිට. සමහර අය කියන්නේ අනේ මෙච්චර ධර්මයේ හැසිරිලත් අපිට එන කරදර කියලා. දැන් කාමයත් එක්ක යද්දිම ඒවා දැනෙන්නේ නෑ. මේ පාර වෙනස් කරගත්ත ගමන් කරදර කංකටොළු වැඩි වෙන්න ඉඩ. හැබැයි ඒ විඳවන දෙයක් මේ ජීවිතේ විතරයි. පරලෝකයකට නෑ. බුදුරජාණන් වහන්සේ වදාළ ආන්න ඒකයි පින්වත් මහණෙනි, එකම කර්මය එකම විදිහට විපාක දෙනවා කියන එක තියෙනවා නම් නිවන් දකින්න බෑ. එක යම් යම් විඳවිය යුතු කර්ම විඳවනවා. එක දිට්ඨ ධම්ම වේදනීය වෙන්න පුළුවන්, උපපජ්ජනීය වේදනීය වෙන්න පුළුවන්, අපරාපරිය වේදනීය වෙන්න පුළුවන්. විපාක සහිතයි. ඒ නිසා ඔබටත් අප්‍රමාණ හිතක් ඇති කරගෙන කය මනාව වඩලා, සිල් ගුණ දන් වඩලා, හිතේ ගුණධර්ම දියුණු පවුණු කරගෙන භාවිත කයකින්, භාවිත සීලයකින්, භාවිත සිතකින්, භාවිත ප්‍රඥාවකින්, ඊළඟට අප්‍රමාණ හිතකින්, පටු නොවූ හිතකින්, ගුණධර්ම ගොඩකින්, සතුටෙන්, කරුණාවෙන්, මෛත්‍රියෙන් පිරුණ හිතකින් යුතුව මේ කර්ම බලවේගී ජය ගන්න ඔබට ශක්තිය ලැබේවා. සසර දුකෙන් නිදහස් වෙන්න ඔබ සියලු දෙනාට වාසනාව ලැබේවා කියලා සිත පතනවා..